හේ හේ මචං, මම මේ ඉන්නේ චීස් වලින් පිරිච්ච චීස් ලෝකේ. මචං මෙහෙ හැම වර්ගයකම චීස් තියෙනවා. වරෙන්කො මාත් එක්ක මේ ලෝකෙ වටේත් රවුමක් දාන්න. මචං මට චීස් කෑල්ල වගේ චීස් වලින් හැදිච්ච බයික් එකක් හම්බ වුණා. අපි මේකෙන්ම යමු. මචං දැන් මං මේ ඉන්නේ මොසරැල්ලා චීස් දියැල්ලක් ළඟ. මේ දියැල්ලෙන් ගලාගෙන එන්නේ ඇත්තම චීස්. මේක නම් ටොප් බඩු බං. මට කියන්න වචන නෑ. අපි තවත් චීස් ගැන කතා කරමු. මොකද මේ චීස් වීදුරුවෙන් බන එක හරිම රසයි. මෙහෙ එනවා යන්න හොරා. මම හොරෙක් නෙමෙයි. මාව අතාරින්න. මචං මේ තියෙන්නේ මෙහෙ තියෙන මාලිගව. මේ ඉතාමත්ම විශාල මාලිගාවක්. ඒ චීස් වලින් හදපු එකක්. මම තමයි මේ ලෝකෙ රජ්ජුරුවෝ. තමුන් මොකද මගේ ලෝකෙන් හොරකන් කරන්නේ? මම හොරකන් කරේ නෑ රජතුමනි. මං ඔබතුමාට චීස් බීම් එකක් ගෙනාවා. ඒක ඔබ වහන්සේටමයි හැදුවේ. ඔබට මේ භුක්ති විඳීමට හැකි වේ යැයි මම බලාපොරොත්තු වෙමි. මේක නියමයි දරුවෝ. ඔබට දැන් යන්න පුළුවන්. මම රජාට බොරුවක් කිව්වේ බං. වරෙන් මාලිගාවෙන් එළියට යන්න. අපි ඉක්මනින්ම යමු. මේ චීස් කෑල්ල නම් හොඳම තත්ත්වයේ තියෙනවා. වරෙන්කෝ. තව තැනක් තියෙනවා උඹලට පෙන්නන්න. මේ තියෙන්නේ මචං මැරුණ චීස් තියෙන කනත්තක්. එදා ඉඳන් හැදුන හැම චීස් වර්ගයක්ම තියෙනවා මෙහෙ. මචං මං මේ ඉන්නේ මෙහෙ තියෙන හොටෙල් එකක. මේ තියෙන්නේ චීස් කොත්තුවක්. කොත්තුව සුපිරි බං. එහෙනම් මචං මම අදට ගිහින් එන්නම්. බයි. බයි..